ඔයාලා කාටද මතක මෙන්න මේ ක්ලාසික් Bajaj Chetak legendary bike එක? මේ බයික් එකේම ඉලෙක්ට්‍රික් වර්ෂන් එකක් තිබුණොත් ඒක මොන වගේ දෙයක් වේවිද? අද මම ඉන්නේ අන්න ඒ Chetak bike එකේ අලුත්ම ඉලෙක්ට්‍රික් වර්ෂන් එක ලොන්ච් කරන ඉවෙන්ට් එකේ. මේ ඉවෙන්ට් එක තිබුණේ අවුරුදු 40ක් තිස්සේ ඔයාලගේ විශ්වාසය දිනාගෙන ඉන්න DPMC එකේ. ඉතින් ඉලෙක්ට්‍රික් බයික් එකක් කිව්ව ගමන් ගොඩක් දෙනෙක් බයයි මේවා පර්චේස් කරන්න. මොකද මේවට පාර්ට්ස් තියෙයිද, සර්විස් සෙන්ටර්ස් තියෙයිද, බැටරි එක කොහොම වෙයිද වගේ ගොඩක් දේවල් ගැන අපිට හිතන්න වෙනවා. අන්න ඒ හැම ප්‍රශ්නෙටම විසඳුමක් එක්ක තමයි මෙන්න මේ Chetak bike එක මාකට් එකට රිලීස් වෙලා තියෙන්නේ. මොකද Bajaj කියන්නේ අපිට අලුත් බ්‍රෑන්ඩ් එකක් නෙවෙයි. දශක ගාණක් තිස්සේ හොඳ වාහන මාකට් එකට දාපු බ්‍රෑන්ඩ් එකක්. ඒ වගේම මේකට ඩේවිඩ් පීරිස් වගකීම වගේම විශ්වාසයක් තියෙනවා. ඉතින් මේ බයික් එකට තියෙනවා 3.5 kilowatt lithium ion battery එකක්. ඒක නිසා එක චාර්ජ් එකකින් කිලෝමීටර් 130කට වඩා ලොකු රේන්ජ් එකක් යන්නත් පුළුවන්. මේ බයික් එක බිංදුව ඉඳලා 80ට චාර්ජ් වෙන්න යන්නෙත් පැය තුනහමාරක් වගේ කාලයක්. චාර්ජින් පෝට් එක අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. අන්ඩර් සීට් ස්ටෝරේජ් එකෙත් හොඳට ඉඩ තියෙනවා. මේකේ කැපැසිටි එක 35 liters විදිහට තමයි එන්නේ. අනික් විශේෂම දේ තමයි මේ බයික් එකේ බොඩි එක මෙටල් වලින් තමයි මැනුෆැක්චර් කරලා තියෙන්නේ. ඒක නිසා හොඳ ඩියුරබිලිටි එකක් තියෙනවා. තව රයිඩින් මෝඩ්ස් දෙකක් අපිට මේකේ බලා ගන්න පුළුවන්. ඒවා තමයි Eco and Sports. මෙතන කෝල් ආන්සර් කරන්න වගේ තව ගොඩක් ෆීචර්ස් බලා ගන්න පුළුවන්. ඔයාලට මේ ගොඩක් දේවල් Chetak app එකෙන් කන්ට්‍රෝල් කරන්නත් පුළුවන්. වතුරට දූවිල්ලට බය වෙන්න කිසිම දෙයක්වත් නෑ. ඒ හැම දෙයකින්ම ආරක්ෂා වෙන විදිහට තමයි මේ බයික් එක හදලා තියෙන්නේ. මේ බයික් එක කලර්ස් හතරකින් රිලීස් වුණා. ඒවා තමයි Cyber White, Indigo Blue, Coarse Grey and Brooklyn Black කියන්නේ. එහෙනම් ඔයත් ඩේවිඩ් පීරිස් එකට ගිහිල්ලා මේ දේවල් එක්ස්පීරියන්ස් කරලා හොඳ වගකීමක් එක්ක මේ Chetak bike එක ඔයාගේම කරගන්න.